ඔයා හිතන විදිහට මේ ස්මාර්ට්ෆෝන් දෙකෙන් ඔයාට ගොඩක්ම performance පැත්තෙන් ගැලපෙන ස්මාර්ට්ෆෝන් එක කෝකද? කෙටියෙන්ම කතා කරනවා ඔයාට හොඳම device එක කෝකද කියන එක පිළිබඳව Samsung Galaxy A05s 4G device එකත් එක්ක Samsung Galaxy A14 4G device එක 5G device එක නෙවෙයි 4G device එක කෙටියෙන් කතා කරමු විස්තර කොහොමද කියන එක පිළිබඳව price එක ඇතුළුව ස්මාර්ට්ෆෝන් දෙකේම back side එක පැත්තට ගියොත් ඔයාලට බලා ගන්න පුළුවන්කම තියෙනවා triple camera setup එකක් තමයි මගේ යාළු ස්මාර්ට්ෆෝන් දෙකටම ලැබෙන්නේ plastic material එකක් තමයි ස්මාර්ට්ෆෝන් දෙකටම ලැබෙන්නේ ඊට අමතරව අපිට සාපේක්ෂව triple camera සහ flash light එක බලා ගන්න පුළුවන්කම තියෙන විදිහට device දෙකේම බර A05s එක වාට gram 194ක වගේ උත්තරයක් තමයි මේ device එකට gram 202ක වගේ යුක්තබරක් තමයි වාට A14 device එකට frame thickness අගය millimeters 8.8ක frame thickness අගයක් A05s එකට millimeters 9.1ක frame thickness අගයක් තමයි අපිට A14 device එකට ලැබෙන්නේ. එතකොට හීනි device එක මොකද්ද කියන එක ගැන වාට idea එකක් ගන්න පුළුවන්කම තියෙන විදිහට SIM brake පැත්තෙන් කතා කරද්දී වාට dedicated slot දෙකක් smartphone දෙකටම ලැබෙනවා. SD card එකක් සහිතව SIM දෙකක් භාවිතා කරන්න පුළුවන්කම තියෙන විදිහට headphone jack එකක් හම්බ වෙනවා. ඊට අමතරව single speaker එකක් විදිහට design එක පැත්තෙන් ප්‍රධාන කරුණු විදිහට ඔය ටික තමයි ඉතින් අපිට වැදගත්ම දේවල් විදිහට display එක පැත්තට ගියොත් ඔයාලට බලා ගන්න හම්බ වෙනවා මගේ යාළු Infinity U cutout එකෙන් තමයි A05s එකේ display එක බලා ගන්න හම්බ වෙන්නේ. selfie notch එක Infinity V cutout එකෙන් තමයි A14 4G device එක display එක ඔයාලට බලා ගන්න හම්බ වෙන්නේ. size එක සහ quality පැත්තෙන් ඔයාලට අඟල් 6.7 inches PLS LCD panel එකක් තමයි ඔයාලට A05s එකට එන්නේ. අඟල් 6.6 inches PLS LCD panel එකක් තමයි ඔයාලට මේ device එකට හම්බ වෙන්නේ A14 4G device එකට. PLS LCD panel දෙකක් තමයි smartphone දෙකටම ලැබෙන්නේ. ඒ වගේම තමයි refresh rate එක screen refresh rate එක ඔයාලට 90 Hz support කරන screen refresh rate එකක් හම්බ වෙනවා මෙන්න මේ A05s phone එකට. එතකොට 60 Hz වලින් support කරන refresh rate එකක් තමයි ඔයාලට A14 4G device එකට ලැබෙන්නේ. ඔන්න එතනින් පොඩි වෙනසක් වෙන විදිහට brightness level එක වාට හනිස් 450 වගේ brightness level එකක් තමයි smartphone දෙකටම හම්බ වෙන්නේ. color depth එක වාට 16 million වලින් smartphone දෙකටම ලැබෙන අතර ඉතින් මගේ යාළුවෝ අපිට display එකේ තියෙන දේවල් අනිවාර්යයෙන්ම hardware පැත්තෙන් සංසන්දනය කරනවා. screen to body ratio එක වාට 82.9ක screen to body ratio එකක් තමයි A05s එකට 80.2ක screen to body ratio එකක් තමයි A14 phone එකට හම්බ වෙන්නේ. pixel resolution අපිට 1080x2400 කියන pixel ලාගේ තමයි A05s එකට. එතකොට 1080x2408 කියන pixel range එකෙන් තමයි ඔයාට A14 device එකට එන්නේ. අඟලකට pixel ලාගේ අපිට 393ක pixel density එකක් ඔයාට A05s එකට. අඟලකට pixel 400 වගේ එන density එකක් තමයි ඔයාට මෙන්න මේ A14 device එකට හම්බ වෙන්නේ. ඒ වගේම තමයි protection එක පැත්තෙන් කතා කරද්දී අපිට smartphone දෙකටම protection නම් හම්බ වෙන්නේ නැහැ. කෙලින්ම tempered glass තමයි. display එක පැත්තෙන් කතා කරද්දී වාට ඉදිරියෙම තියෙන මොන device එකද කියන එක ගැන කතා කරොත් අපිට speed display එක තියෙනවාට කෙලින්ම මෙන්න මේ A05s එකට කියන එක ගැන වාට යම්තා දුරට idea ගන්න පුළුවන්කම තියෙන විදිහට මොකද ඔයාට 90 support කරන screen refresh rate එකක් හම්බ වෙනවා A05s phone එකට. A14 device එකට හම්බ වෙනවා 60 Hz refresh rate එකක්. ඉතින් ඔයාට සංසන්දනය කරගන්න පුළුවන්කම තියෙනවා hardware පැත්තෙන් මොකද්ද speed එකෙම හොඳ detail ගන්න පුළුවන්කම තියෙන මොන display එකද කියන එක පිළිබඳව ඒක ලොකු වෙනසක් වෙන්නේ නැහැ. ඉතින් අපිට මෙතනින් බලද්දී display එකේ තියෙන quality වගේ දේවල්. ඉතින් මගේ යාළුවෝ අනිවාර්යයෙන්ම channel එක subscribe කරන්න අලුත් කෙනෙක් නම් ඔයාට ස්මාර්ට්ෆෝන් දෙකටම හම්බ වෙනවා 4GB සහ 6GB RAM එකක් තමයි ස්මාර්ට්ෆෝන් දෙකටම ලැබෙන්නේ. ඊට අමතරව ROM එක 128GB ROM capacity එකක් හම්බ වෙනවා A05s 4G device එකට. එතකොට 64GB සහ 128GB ROM capacity එකක් හම්බ වෙනවා මෙන්න මේ A14 4G device එකට. ඊට අමතරව virtual RAM එක වාට 4GB RAM හම්බ වෙනවා ස්මාර්ට්ෆෝන් දෙකටම. OS එක පැත්තෙන් කතා කරද්දී වාට Android 13 base support කරන විදිහට ඔයාට ස්මාර්ට්ෆෝන් දෙකටම හම්බ වෙන්නේ One UI core version එක. ඉතින් ඔයා දන්නවා සාමාන්‍ය core version කියද්දී බොහෝ දුරට අපිට අඩු features වලින් තමයි software පැත්තෙන් අපිට හම්බ වෙන්නේ. ඉතින් ඒ ගැන මම ඔයාලට ලොකුවටම කතා කරන්නේ නැහැ. chipset එක පැත්තෙන් කතා කරද්දී මගේ යාළුවෝ Qualcomm Snapdragon 680 4G 6 nanometers වලින් support කරන chipset එක තමයි A05s 4G device එකට. එතකොට A14 phone එකේ වාට versions දෙක කියනවා අපිට chipset දෙකකින් අපිට බලා ගන්න පුළුවන්කම තියෙන විදිහට ඔයාට ගොඩක්ම මෙලිදී ගන්න පුළුවන්කම තියෙන version එක තමයි MediaTek Helio G18 12 nanometers වලින් support කරන chipset එක. එහෙම නැත්නම් processor එක තමයි ඔයාට
processor එක තමයි ඔයාලට ගන්න පුළුවන්කම තියෙන්නේ. අනිත් chipset එක තමයි අපිට Exynos 858 nanometers වලින් support කරන version එක විදිහට. Mac clock speed එක පැත්තෙන් ඔයාලට MHz 2400ක වගේ අගයක් හම්බ වෙනවා. මෙන්න මේ A05s එකට MHz 2000ක වගේ අගයක් තමයි ඔයාලට A14 4G device එකට. Core 8කින් අපිට CPU එක හම්බ වෙනවා smartphone දෙකටම Adreno 610 කියන graphic version එක තමයි A05s එකට. එතකොට Mali G52MC2 කියන graphic version එක තමයි ඔයාලට මේ A14 4G device එකට ලැබෙන්නේ. ඉතින් මගේ යාළුවෝ මේවත් එක කතා කරද්දී අපිට chipset දෙකේ තියෙන performance පැත්තෙන් ඔයාලට ඉදිරියෙන්ම තියෙන මොන device එකද කියන ගැන කතා කරොත් ඔයාලට benchmark පැත්තෙන් ඔයාලට යම් තාක් දුරට idea එකක් ගන්න පුළුවන්කම තියෙන විදිහට. ඉතින් benchmark පැත්තෙන් කතා කරද්දී අපිට single core සහ multi core score එකේ තියෙන ප්‍රමාණය ඔයාලට බලා ගන්න පුළුවන්කම තියෙන මොන device එකද ඉදිරියෙන්ම තියෙන කියන එක පිළිබඳව සාපේක්ෂව ඔයාලට මෙතනින් ඔයාලට තේරුමක් ගන්න පුළුවන්කම තියෙන විදිහට සහ Antutu benchmark පැත්තෙන් උනත් අපිට ඉදිරියෙන්ම තියෙන්නේ A05s phone එක නේද කියන එක ගැන ඔයාලට මෙතනින් තේරුමක් ගන්න පුළුවන්කම තියෙනවා. ඒ වගේම තමයි SOS එකත් එක්ක අපිට ඩිස්ප්ලේ එකට එතකොට කැමරාවට performance පැත්තට ගේමින් පැත්තට සහ බැටරිය සහ කනෙක්ටිවිටි පැත්තෙන් කතා කරද්දී මගේ යාළු ඔයාලට මේ ස්මාර්ට්ෆෝන් දෙකේ ඔයාලට යම් තාක් දුරට මෙන්න මෙතනින් තමයි සාපේක්ෂව අයිඩියා එකක් ගන්න පුළුවන්කම තියෙන්නේ. ඉතින් ඩිස්ප්ලේ එක පැත්තෙන් කතා කරද්දී අපිට Samsung Galaxy A05s එකේ තියෙන ඩිස්ප්ලේ එකේ තියෙන quality ඩිස්ප්ලේ එකේ තියෙන detail පැත්තෙන් හොඳ brightness level එකක් විදියට සහ හොඳ color accuracy එකක් විදියට බලා ගන්න පුළුවන්කම තියෙන්නේ. A05s එකේ තමයි ඉතින් ඔයාලට A14 4G device එකට වඩා හොඳ display quality එකක් හොඳ display speed එකක් ඔයාලට බලා ගන්න හම්බ වෙනවා A14 4G device එකට වඩා. ඒක ඔයාලට ලොකුවටම වෙනස්කමක් බලා ගන්න හම්බුනේ නැතත් අනිවාර්යයෙන්ම chipset දෙකත් එක්ක තමයි අනිවාර්යයෙන්ම අපිට හැමදේම සංසන්දනය කරගන්න පුළුවන්කම තියෙන්නේ. ඉතින් ඔයාලට display එකේ ඉදිරියෙන්ම තියෙන්නේ A05s phone එක කියන ගැන ඔයාලට අනිවාර්යයෙන්ම තේරෙන්න ඇති. ඊට අමතරව කැමරාවේ පැත්තෙන් කතා කරද්දී අපිට A14 phone එකේ තියෙන chipset එකත් එක්ක කැමරාවේ තියෙන quality ඔයාලට detail එකක් බලා ගන්න හම්බ වෙනවා. A05s phone එකත් එක්ක සාපේක්ෂව බලද්දී හොඳ quality එකක් ඔයාලට A14 4G smartphone එකේ කැමරාව හොඳයි කියන මට්ටමක ඔයාලට මෙතනින් idea එකක් ගන්න පුළුවන්කම තියෙන විදිහට ඒක ඔයාලට ලොකුවටම ගැප් එකක් විදිහට බලා ගන්න හම්බ වෙන්නේ නැහැ. performance පැත්තෙන් කතා කරද්දී ඔයා app භාවිතා කරද්දී system භාවිතා කරද්දී අපිට වැඩි අගයක් වැඩි speed එකක් බලා ගන්න පුළුවන්කම තියෙන්නේ මෙන්න මේ Galaxy A05s එකේ තියෙන chipset එකත් එක්ක ඔයාලට වැඩි speed එකක් ඉතින් ඔයාලට මෙතනින් idea එකක් ගන්න පුළුවන්කම තියෙනවා මගේ යාළුවෝ මොකද්ද මේ phone දෙකෙම වැඩි speed එකක් ඔයාලට වැඩ ඉක්මනින්ම කරගන්න පුළුවන්කම තියෙන chipset එක මොකද්ද කියන එක පිළිබඳව එහෙම නැත්නම් ඔයාලට ඉක්මනින් app run කරගන්න පුළුවන්කම තියෙන chipset එක තමයි මෙන්න මේ A05s phone එකට එන්නේ. මගේ යාළුවෝ ගේමින් පැත්තෙන් කතා කරද්දී අපිට chipset දෙකත් එක්ක අපිට ගේමින් පැත්තට වාට normally experience එකක් බලා ගන්න පුළුවන්කම තියෙන smartphone දෙකටම phone දෙකේම එක හා සාපේක්ෂව experience එකක් තමයි phone දෙකේම වාට ගේමින් පැත්තෙන් බලා ගන්න හම්බ වෙන්නේ. නමුත් වාට load දෙද්දී වැඩි speed එකක් බලා ගන්න හම්බ වෙනවා මෙන්න මේ Galaxy A05s එකත් එක්කන chipset එකේ වාට A14 phone එකත් එක්ක බලද්දී normally වාට ගේමින් පැත්තෙන් කතා කරද්දී වාට එක හා සාපේක්ෂව ගේමින් experience එකක් තමයි phone දෙකටම හම්බ වෙන්නේ. ඒක වාට ලොකු වෙනසක් ඉන්නේ smartphone දෙකකින් ගේමින් පැත්තට වාට කොහොම ගත්තත් එක වගේ experience එක phone දෙකටම හම්බ වෙන අතර බැටරි පැත්තෙන් කතා කරද්දී අපිට සාපේක්ෂව වාට වැඩි use එකක් බලාපොරොත්තු වෙන්න පුළුවන්කම තියෙන මෙන්න මේ Galaxy A05s smartphone එකේ තියෙන chipset එකත් එක්ක වාට වැඩි use experience එකක් බලාපොරොත්තු වෙන්න පුළුවන්කම තියෙනවා A14 4G smartphone එකත් එක්ක බලද්දී connectivity එහෙම නැත්නම් data speed එකෙන් සහ ඉතින් වාට data transition වගේ දේවල් කතා කරද්දී වාට වැඩි අගයක් හම්බ වෙනවා මෙන්න මේ A05s smartphone එකට. ඉතින් අපිට ඒක ලොකුවට වෙනස්කමක් එන්නේ නැහැ. ඉතින් අපිට data speed එක පැත්තෙන් කෙටියෙන් කතා කරොත් වාට වැඩිම ස්පීඩ් එකක් වැඩිම ඩීටේල් එකක් වැඩිම ක්වොලිටි එකක් බලාපොරොත්තු වෙන්න පුළුවන්කම තියෙන්නේ Samsung Galaxy A05s smartphone එක නේද කියන ගැන අනිවාර්යෙන් වාට හරියටම තේරෙන්න ඇති chipset එකත් එක්ක සංසන්දනය කරද්දී කැමරාව පැත්තට ගියොත් වාට ස්මාර්ට්ෆෝන් දෙකම ට්‍රිපල් කැමරා සෙටප් එකක් හම්බ වෙනවා. ඉතින් වාට chipset එකත් එක්ක සංසන්දනය කරද්දී අනිවාර්යයෙන් යම් තාක් දුරට idea එකක් ගන්න පුළුවන්කම තියෙන ඇති. ස්මාර්ට්ෆෝන් දෙකම ප්‍රධාන ලෙන්ස් එක අපිට මෙගාපික්සල් 50ක aperture f1.8 වලින් wide lens එකක් හම්බ වෙනවා. මෙගාපික්සල් දෙකක aperture f2.4 macro lens එකක් හම්බ වෙනවා A05s smartphone එකට. මෙගාපික්සල් 5ක aperture f2.2 ultra wide lens එකක් හම්බ වෙනවා මේ device එකට 14 device එකට. එතකොට මෙගාපික්සල් දෙකක aperture f2.4 depth lens එකක් සහ ඉතින් වාට මෙගාපික්සල් දෙකක aperture f2.4 macro lens එකක් වාට මේ device එකට බලා ගන්න පුළුවන්කම තියෙන විදිහට 14 device එකට. ඉතින් යම් තාදුරට අපිට quality පැත්තෙන් අනිවාර්යයෙන්ම ඉදිරියෙන් තියෙන්නේ 14 device එක කියන ගණනාවට හොඳටම lenses වලින් idea එකක් ගන්න පුළුවන්කම තියෙන විදිහට මගේ යාළුවෝ features පැත්තෙන් කතා කරද්දී අපිට phone දෙකටම හම්බ වෙනවා auto focus පහසුකම, portrait mode එක, night mode එක, pro mode එක, එතකොට AI scene detection පහසුකම, continuous shooting mode එක, එතකොට panorama mode එක, HDR පහසුකම, ISO settings සහ scene mode එක, time lapse සහ ඉතින් time lapse පහසුකම සහ touch focus සහ ඉතින් වාට
wide balance settings වගේ features අනුව මගේ යාළුවෝ smartphone දෙකකින් අපිට zoom පහසුකම් පැත්තෙන් වාට 10x දක්වා zoom පහසුකමකින් යුක්තව video recording පැත්තෙන් වාට 1080p 60fps දක්වා video call එකක් වාට A05s smartphone එකේ ලැබෙන අතර 1080p 30fps දක්වා video call එකක් තමයි A14 device එකට ලැබෙන්නේ. selfie camera පැත්තට ගියොත් ඔයාලට megapixel 13ක lens එකක් තමයි smartphone දෙකටම ලැබෙන්නේ. selfie video පැත්තෙන් ඔයාලට 1080p 30fps දක්වා video call එකකින් යුක්තව ඔයාලට NFC support කරන්නේ A05s smartphone එකට NFC support කරනවා A14 4G device එකට sensor විදිහට කතා කරද්දි මගේ යාළුවෝ side mounted fingerprint scanner එකක් තමයි smartphone දෙකටම ලැබෙන්නේ. ඊට අමතරව අපිට accelerometer එක සහ proximity sensors හම්බ වෙනවා A05s smartphone එකට. accelerometer එක proximity සහ ඉතින් ඔයාලට compare sensors වලින් හම්බ වෙනවා මෙන්න මේ A14 4G device එකට. battery පැත්තෙන් කතා කරද්දි ඔයාලට milliampere 5000 battery capacity එකක් හම්බ වෙනවා smartphone දෙකටම. charging speed එක ඔයාලට 25 watt fast charging වලින් යුක්තව A05s smartphone එකට. එතකොට 15 watt fast charging තමයි ඔයාලට A14 4G device එකට ලැබෙන්නේ. ඉතින් ඔන්න ඔය දේවල් ටික තමයි මේ smartphone දෙකේ තියෙන ප්‍රධාන කරුණු වශයෙන් අපිට කෙටියෙන් කතා කරන්න තියෙන්නේ specifications වගේ දේවල්. ඉතින් ඒ වගේම තමයි smartphone දෙකේම price එක ඔයාලට පහල comment box එකෙන් දැනුවත් වෙන්න පුළුවන්කම තියෙන අතර මොකද ඔයා වීඩියෝ බලද්දී අනිවාර්යයෙන්ම price එක change වීමකින් සහිතව මේ device දෙකෙන් ඔයාලට වඩාත්ම ගැලපෙන්නේ මොන device එකද කියන එක ගැන අනිවාර්යයෙන්ම යම් තාක් දුරට ඔයා මේ වීඩියෝ එකෙන් idea එකක් ගන්න ඇති කියලා මම හිතනවා. කෙලින්ම Samsung Galaxy A05s smartphone එක තමයි A14 phone එකත් එක්ක සංසන්දනය කරද්දී ගොඩක්ම ඉදිරියෙම තියෙන්නේ මේ device එක නේද කියන එක ගැන මට අනිවාර්යයෙන්ම තේරෙන්න ඇති. ඉතින් මම හිතනවා ඒක තේරෙන්න ඇති කියන එක ගැන ඔයාට අනිවාර්යයෙන්ම channel එක subscribe කරන්න අලුත් කෙනෙක් නම් ඒ වගේම තමයි like එකක් දාලා comment එකක් දාන්න. මේ වගේම තවත් supreme phone review දෙකක් වෙනවා. ඉතින් ඔක්කොම උස්සන්නේ නැදී පිටයි පරිස්සමෙන්ම ඉන්න.